අලුත් වගාව YouTube channel එකත් එක්ක ඉතින් මම අද ඔයාලට පෙන්වන්න හදන්නේ කෙසෙල් වගාවක කොහොමද කෙසෙල් කපන්නේ ඒ වගේම කෙසෙල් මිලදී ගන්න මුදලාලි මහත්තුරු කොහොමද කෙසෙල් මිලදී ගන්නේ ඒ වගේම කෙසෙල් වලින් ගොවි මහත්තුරුන්ට කීයක් හම්බෙනවද කොහොමද කෙසෙල් ලොරියට පටවන්නේ මෙන්න මේ වගේ දේවල් ටිකක් තමයි අද මම ඔයාලට මේ වීඩියෝ එකෙන් පෙන්වන්න හදන්නේ. ඉතින් වීඩියෝ එක ඉවර වෙනකම් බලන්න. එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මේ කෙසෙල් කැට්ටියකින් මේ ගොවි මහත්තයට කීයක් හම්බෙනවද කියලා. අලුත් වගා YouTube channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම ඔයාලගේ අදහස් පහලින් comment කරන්න අමතක කරන්න එපා. එහෙනම් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙනකම් ඔයාලට සුබ දවසක්. Hello man, ini kaya di bahat na kapal lagi lagi no. Mak, dia nak kau cek ni. Kalau cek mana? Ada apa? Tak kau itu. Kau dia kau cek deh. Ada anik cek. Kiran dia nak undanya. betul.
එන්නේ කොහෙද? 26යි. යායක් තියෙනවා. ආ. දාහත. Uang dia. Nggak. Ini mereka barang yang itu pengen kok. 18. 18යි. Sekolah. Pula. Kalau gini nanti. Aja.